හේලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඔන්න ඉතින් අද ඉතින් Minecraft එකේ දෙවෙනි එපිසෝඩ් එක ඉතින් අරන් ආවා. ඉතින් අද ඉතින් මෙන්න මේක තරණය කරන්න යන්නේ, මෙන්න මේ හිම කන්ද. අපි කොහෙන්ද පටන් ගන්නෙ? මෙහෙන් පටන් ගමු. යන්න කලින් කඩුවක් ගන්න ඕනේ, ඇඳක් ගන්න ඕනේ. රෑ වෙච්ච ගමන් දෙයියන්ටම ඔප්පු වෙච්චාවේ කියන්නේ ඉතින් සොම්බි ඇවිල්ලා ගැහුව ගමන් ඉතින් කෙළිය තාප්පෙටම මෙන්න එකෙන් කඩු දෙකයි නෙවෙයි එකයි පොරොවයි මේකයි මොකද්ද හොඳ මේකයි මෙන්න මේ දුන්නට ඔන්න එකක් ඇතිනේ. ඔය ටික විතරක් තිබ්බනම් ඇති කියලා මං හිතනවා. ඇඳක් ඕනේ, ඇඳක්, ඇඳක්, ඇඳක්. මේ තිබ්බේ මෙන්න මේ තමයි ඇඳ. ටෝච් වලින් අපි ගමු 20ක් ඇති කියලා මං හිතනවා. ගිනි වැලයක් ගහගන්න කියලා මං මේක ඒකත් ගත්තා. අර මේ ගිනි වැල නම් ආයේ නැතුව ඇතිනේ. ගිනි වැල මොකටද? ගිනි වැල නම් ඕනේ නෑ කියලා මට හිතෙන්නේ. ටෝච් එකක් ගහන් ඉන්න බෑ මට නම්. මගේ හිත කියන්නේ අනේ වෙන දෙයක් වෙන්න කියලා ගණින් ගිනි වැලේ රෑ වුණොත් එහෙම. අර ඉතින් තනියම ඉතින් මාත් ඉන්නේ ඉතින් ගිහින් කෙල්ලෙක්වත් ඉන්න නම් කමන්නේ. ඉතින් මෙන්න මේ පැත්තෙන් පටන් ගමු. මෙන්න මේ පැත්තට ගියා, ඔන්න ඔය පැත්තේ තමයි නගින්න තියෙන්නේ. කඩු කඩු මෙන්න මේ මාත් ඉතින් මොලේ නැති වැඩක් කරන්න යනවනේ ඉතින්. දූපන්. අඩෝ මේ මොකෙද්ද? හොල්මන් නෙවෙයිනේ. හොල්මනෙද්ද? හාට් එක දාපන් යකෝ. අඩේ පුටු අඩෝ රෑ වෙනවා. රෑ වෙනවා. හෙට උදේ වෙච්ච හැටිම යමන්. උදේ වෙනකොටම යන්න තියෙන්නේ. රෑ වෙනවා ඉතින් කරන්න දෙයක් නෑ ඉතින්. අඩේ ඉතින් මෙව්වා චෙක් කර ගන්න ඕනේ අශ්වයන්ට දාන මෙව්වා තියෙනවද දන්නේ නෑ. මෙතන හිස් බං. යටේ චෙක් කරමු. යටේ එකේ මොකුත් නෑ. උඩ එකේ ආයුධ විතරයිනේ. දැන් නිදාගමු. නිදාගමු. අද මේ ඕපන් චැට්. මොකද්ද ඒ ආයේ? අඩෝ උදේ වුණා. එහෙනම් අපේ කන්ද තරණය කිරීමේ වැඩේ පටන් ගන්නවා. හරි ගයිස්, ඉතින් උඹලා තාමත් වීඩියෝ එක ලයික් එකක් දැම්මේ නැද්ද? එහෙනම් දැම්ම ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා. අඩෝ මොකද්ද බං මේ? මං හිතුවේ ලොකු පතය වලක් කියලා. කියන ලොකු වලක් නෙවෙයි. වීඩියෝ එක ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා ඉතින් සපෝට් වෙන්න කියන්න තමයි හිටියේ. මේ කිව්වද කොහෙද මං ඒක? හાર્ට් එකක් දාපන් නැත්තම් තෝ ගහලා මරනවා. අඩෝ මෙව්ව නාස්ති කරගන්න බෑ. අතෙන් ගහලා මරන්න, අතෙන් ගහලා. අතේ ගහන ඕනේ, අතෙන් ගහලා. ඔව් මරනවා මං යකෝ. ඇයි මට කැමති වුනේ නැත්තේ? දැන් මං කැමති වියන්. දැන් කැමති වියන්. නැත්තම් තව දෙපාරක් තුන් පාරක් ගහලා උඹ මරනවා. අර ඉතින් මං කිව්ව නිසානේ ඔය. නැත්තම් ඕකම මරනවා මං. ඕකම. මං ගාව බඩු නෑ කියපන්කෝ. මේක මෙතන මේ කොටු කරමු. හිටපන්කෝ. මෙතන ඔටක් ඇති වෙයි කියලා. අනේ ඉන්න ඔයා කොහෙද යන්නේ? අඩෝ කොහෙද යන්නේ? යන්න එපා, යන්න එපා, යන්න එපා යකෝ. උඹට කියන්නේ යන්න එපා. මුන්ව නතර කරන්න ගියොත් පුතේ මට අද කන්ද තරණය කරන්න වෙන්නේ නෑ, මෙතනම රෑ වෙනවා. හිම කන්ද තරණය කිරීම. හිමනේ බං මේක අයිස් කන්දද කොහෙද? මේ මොකක් වුණත් එකයිනේ. අඩෝ හායි අඩෝ මං හිතුවේ වැටුණා කියලා. කනේ වාසනාව. අඩෝ බලපන් මෙන්න මේ පැත්ත. මෙන්න දැක්කද? තනිකර යකෝ හිම යකෝ. හිම. ඌ ඒක මං හිතන්නේ එවරස්ට් කන්ද වෙන්න ඇති. ඌවා තරණය කරන්න පස්සේ යමු. නැග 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 ටක් ගාලා නැග ගන්න ඕනේ. කෝ නැගපන්. ඉතින් හරි වැටෙනවා. නැගපන්. මොකද බලන් ඉන්නේ? අයියෝ ආයෙ පාර වැරදුනා නේ. මේ කන්ද තරණය කරන එක අමාරු වැඩක් ගයිස්. උඹලා හිතන් හිටියා ලේසි කියලා. ලේසි නෑ. අඩෝ මෙතන මොකක් හරි ගෙයක් හදාගත්තා නම් රට වටේන් පේනවා. ඔයාලත් පේනවා ඇති. මෙන්න මෙතන හදාගත්ත කියන්නේ ඉතින් වටේන් පේනවා. යට ගහ ගන්න තිබ්බ අම්මට උඩු මේ මොකද්ද? ඒක නේ මේ මං උඩ දැක්ක හාල් පාරුව. අම්මට සුදු. අම්මට උඩු මේ මෙතන මොකද හාල් පාරුවෙක් උඩ බැන්න නේද? හාල් පාරුව එන්න ඔන්න ඔතන ඉන්නවා පොන්නපතේ. මගේ භාෂාවෙන් කිව්වොත් අයියෝ අයියෝ වැටුණා. උන් ඕකගේ උන්ට ගැහුවොත් උන් කෙල ගහනවා අපිට. මේ ඉන්නේ. අඩෝ අර මොකද්ද අර? නෙදර් පෝටල් එකක් යකෝ. නෙදර් පෝටල් එකක් කියලා මං හිතනවා. අඩෝ ඒ බල්ලෝ. එයි මෙතන මුන්ට දැන් ගහන්න ගියොත් එහෙනම් මා අතනින් පල්ලෙහාට විසික් කරන මූ කෙල ගහනවා. ඒක නිසා මම ඔටෝ කෙල ගැහුව නේද? ඔටෝ වැඩියෙන් මං ගහන එකක්වත්. අර දැක්කනේ මට වැදුන්නේ නෑ. ගහන්න එපා. කෙල ගහන්න එපා. උඹ මරාගෙන කනවා. ඔන්න පොඩි ආතල්ලක් දෙමුද? ඔටෝ ගැහුවා නේද? උඹ කවුරු කියලාද උඹ හිතන් ඉන්නේ? අනේ අන්න හෙල්ත් පිරුණා. යමන් අර අර ගාවට. යා හරි මං ඊළඟ වීඩියෝ එකෙන් අරන් එන්න. මං මේ ආවේ මෙන්න මේ තරණය කරන්න කියලානේ. තරණය කරන්න ඇවිල්ලා මං වෙන ලබ්බවල් කරනවා. ඉතින් ඒක කරන්න බැරි. හිම කන්ද අම්මට හුඩු. හිම කන්ද තරණය කරලා ඉතින් උඩ හිම නැද්ද? අඩෝ අර පැත්තට වෙන්න තිබිලා තියෙන්නේ. මං නෙදර් පෝටල් ලබ්බක් පස්සෙන් යන්න හැදුවනේ. මට ගමට යන ගන්න බැරි වුණොත් එimhe මට කෙලවෙනවා පුතේ. මල හුට්ටප්පරයක් වෙන්නේ. අඩෝ මේ කන්ද තරණය කරගත්ත කියන්නේ ඉතින් මගේ හීන සැබෑ වෙනවා. අඩෝ මුන් මුකුන්ද බං මේ. අඩෝ එළුවෝ. එළුවෝ යකෝ. මං එළුවෝ දැකලම නෑ මයින්ක්‍රාෆ්ට් එකේ. සිරාවටම. අලි දැකලා තියෙනවා. අලි දැක්කට එළුවෝ දැකලා නෑ. අඩෝ උන් වෙන ආත ගැහුවොත් උන් ගහයිද දන්නේ නෑ අපිට. ආතල් කියන්නේ උන් ආතල් කියන්නත් නෑ. ඉතින් ගහන්න පටන් ගත්තොත් අඩෝ අපේ ගෙදර පේනවා මෙන්න මෙතෙන්ට. කොහොමද? ලෝදිය ගලනවා. අඩෝ මේ තියෙන පිස්සෝ දැක්ක එක. අඩෝ උඩ හිම. කවුද කෑ ගහන්නේ? සද්ද පොඩ්ඩක් වැඩි කරගමු. අඩෝ එළුවෙක්. එළුවට ගහන්න යන්න කියලා හිතුවා. එළුවට ගහන්න කලින් මට මේ කන්ද තරණය කරන්න ඕනේ බං. පස්සේ එළුවන්ට ගහමු. ඉස්සර කන්ද තරණ අම්මට හුඩු මේ මෙතනත් එළුවෙක්. ගහන්න එපා. ගහන්න ඌ ගහන්නේ නෑ හොඳ එකෙක් බං. තල්ලු කරමුද? අඩේ ඉන්න. අඩෝ මැරුන්නේ. අඩෝ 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 මේ මොකෙද්ද මේ? අඩෝ හිපාදුවෙක්. මොකද්ද උಳುකුත් අතේ තියාගෙන. අතුට්නේ වැටෙනවා පිටිපස්සට මං පිටිපස්සට ඉස්සරහට වැටෙනවා. ආ මොකෙද්ද එකෙක් දැක්ක මෙන්න මේ පැත්තේ අතුරුදහන් වෙලා යනවා කොළ පාට. උන් වැඩක් නෑ. වැටුණා වැටුණා. ආ මේ ආ ඌ ඌ නගින උඩට. මං හිතන්නේ උගේ බොට් එක උඩ වෙන්න ඇති. හරි ඉතින් මං නෙදර් පෝටල් එකේ වැඩ ටිකත් මං එනම් බලන් එන්නම් ඉතින් ඊළඟ වීඩියෝ එකෙන්. මං ඉතින් මං ගිහින් එන්නම් බයි.